හරි පුතේ නම් අපි අද කතා කරන්න හදන්නේ ඔයාලගේ 2023-24 O level paper එක. ඒකේ MCQ part එක කතා කරන්නේ. පුතාලා මේ විදි දන්නවා මේ විදි වල හොඳ ලෑස්තියක ඇති කියලා හිතනවා. හරි මේ විදි ඔයාලා මේකට ප්‍රිපෙයාර් වෙලා ඉන්නේ. papers ගොඩාක් කරලා. කමක් නැහැ අපි මේකේ සමහර ඩවුට්ස් තියෙන තැන් ඇති. ඒ ටික ඩිස්කස් කරන්නයි යන්නේ. ඔන්න මේ මම කතා කරන්න ඉංග්‍රීසි මීඩියම් පේපර් එක ඔයාලට සිංහල මීඩියම් එකකින් උනත් මේක හිතන්න තේරුම් ගන්න අමාරු වෙන්නේ නැහැ. හරි. ඉතින් පේපර් එකේ ඔයාලා දන්නවා ප්‍රශ්න 40ක් තියෙනවා MCQ පේපර් එක. ඔයාලට කරන්න ප්‍රශ්න 40 එක එක විදිහට ස්ට්‍රක්චර් වෙලා තියෙන්නේ. එතකොට එක එක පාර්ට් එකෙන් පාර්ට් එකට ඔයාලා උත්තර මේ ආන්සර්ස් වලට මාක් කරගන්න ඕනේ. මාක් කරන්න ඕනේ ප්‍රශ්න 40 හින්දා ඔයාලා දන්න මුල් ප්‍රශ්න ටිකට අඩු කාලෙකුත් අන්තිම ප්‍රශ්න වලට අන්තිම ප්‍රශ්නට අමාරු ප්‍රශ්න අමාරු ගැටියක් කියවන්න හිතන්න තියෙන ප්‍රශ්න තියෙනවා. ඒවට ටිකක් වැඩි කාලයක් ඔයාලා ඇලොකේට් කරගන්න ඕනේ. හරි? ඉතින් එහෙම ඒ දේවල් වලට මේ වෙද්දි ඔයාලා හොන්දට ප්‍රිපෙයාර් වෙලා ඇති කියලා හිතනවා. අපි දැන් කරන්නේ ප්‍රශ්නවල සමහර වැරදි ඔයාලා දන්නේ නැති සමහර ලාට මේ අටච් වෙලා නැති තැන් ඇති. ඒ දේවල් ටික මොන හරි අඩුපාඩු තියෙන තැන් හදා ගන්නයි මේ හදන්නේ. හරි. හරි. එහෙනම් අපි පළවෙනි ප්‍රශ්නේ ඉඳන් 2023-24 ෆස්ට් පේපර් එකේ පළවෙනි ෆස්ට් ක්වෙස්චන් එකේ ඉඳන් ඉස්සරහට යමු. මේ ප්‍රශ්න ටික කරගෙන යන්න. හරි. හරි. හරි පුතේ. එන්නකො එහෙනම් ෆස්ට් ක්වෙස්චන් එක අපි මාත් එක්කම කතා කරමු. ඔයාලට දැන් දාලා ඇති ස්ක්‍රීන් එකේ දාලා තියෙන ෆස්ට් ක්වෙස්චන් එක. හරි. මොනවද මේක අහන්නේ කියලා පොඩ්ඩක් බලන්නකෝ. ඔයාලා හොඳට මේ ප්‍රශ්න කියවන්න ඕනේ. කියවන්න ලොකු ටයිම් එකක් ගන්න නම් බෑ හැබැයි. පළවෙනි ප්‍රශ්න ටිකට 10ට විතර පළවෙනි ප්‍රශ්න 10ට ලොකු ටයිම් එකක් ගන්න ලෑස්ති වෙන්න එපා. ඒ ප්‍රශ්න ටික හරි ඉක්මනට කියවලා ඉක්මනටම මාක් කරලා ඉවර වෙන්න ඕනේ. මොන හරි ඩවුට් එකක් තියෙනවා නම් ඒ තැන ඔයාලා රැඳෙන්න බෑ. ඒ තියෙන තැන පොඩක් මාක් කරලා පේපර් එකේ ඉස්සරහට යන්න. හරි ඊට පස්සේ ආයෙසරයක් ඔයාලට ටයිම් එකක් එනවා මේක ඉතුරු ටික ගොඩක් දුරට ඉස්සරහට ගියාට පස්සේ පේපර් එක කියන්නේ ෆස්ට් පේපර් එක ඉවර කරාටම වගේ පස්සේ ඔයාලට පුළුවන් ආපහු අර බැරි වෙච්ච එක දෙකක් කීපයක් ප්‍රශ්න තියෙනවා නම් ඒ ප්‍රශ්න වලට ආයෙ ගිහිල්ලා ඒ ප්‍රශ්න මේ ආයෙත් මාක් කරන්න. ඒ වගේ ඔයාලා මේ වෙනුවෙන් සෑහෙන ලෑස්ති වීමක් කෙරලා තියෙන්න ඕනේ. හරි. අපි ගමු එහෙනම් ෆස්ට් ක්වෙස්චන් එක. මොකද්ද? Following 4 computers of the same brand are available at 4 different shops. මොකද පුතේ කියන්නේ එකම බ්‍රෑන්ඩ් එකෙන් කම්පියුටර් එකක් එකම වර්ගයේ කම්පියුටර් එකක් තියෙනවලු shops හතරක. නේ 4 different shops කියලා තියෙනවානේ. ඊට පස්සේ තියෙනවා shops for same price. එකම price එකකට තියෙන්නේ. හරි. එකම බ්‍රෑන්ඩ් එකකින් එකම price එකට හැබැයි shops හතරක තියෙන්නේ. Each of them has 1 TB hard disk. ඒ හැම එකනම ඒකේ secondary memory එක ඔය කියන computers වල computer එක ගානේ ඒ වල secondary memory එක 1 terabyte තියෙනවලු hard disk. හරි. ඒ වගේම ඒගොල්ලන්ට VGA port එකක් තියෙනවලු හැම මේ computer එකකම and consumes the same amount of electricity. මේ ඔක්කොම හැම එකකම සමානව තියෙනවා. එහෙමනම් යාහනවා මෙහෙම දෙයක්. Which one is more suitable to buy? මේ හතරේ මේ දේවල් ටික සමාන නම් අනිත් දේවල් දිහායි ඔයාලට බලන්න තියෙන්නේ. මේ දේවල් ටික ගැන කන්සිඩර් කරන්නේ නැතුව ඔයාලා දැන් මෙන්න මේ අනිත් දීලා තියෙන දේවල් වලින් ඔයාලා කම්පෙයාර් කරන්න දේවල් වගේක් තියෙනවා. අපි බලමු මොනවද වෙන්නේ කියලා. එයා processor එක ගැන කියලා තියෙනවා. cache memory එක ගැන කියලා තියෙනවා. RAM එක ගැන තියෙනවා. USB ports ගැන කියලා දීලා තියෙනවා. එතකොට මේ ටික තමයි කම්පෙයාර් කරන්න ඕනේ. හරි. හැම හතරටම පොදු දේවල් ටිකක් නෙමෙයි තියෙන්නේ. ඊට පස්සේ ඔයා බලන්න processing speed එක වැඩිම කොයි එකේද කියලා. අත්තල බලන්න ඕනේ. හරි. processing speed එක වැඩිම තියෙන්නේ මෙතන 3.6 GHz තියෙන එක. 3.6 GHz තියෙන දෙන්නෙක්ගේ. ඒ අතරේදී ඔයා බලන්න ඕනේ cache memory එක වැඩිම කාගේද කියලා. cache memory එක ඔයාලට පේනවා 12 MB තියෙනවා එක්කෙනෙක්ගේ. 6 MB වලට වඩා 12 MB එකෙනෙක් තියෙනවා 16 MB තව එක්කෙනෙක් තියෙනවා නේ sorry 16 MB තියෙනවා
හරි. ඒකත් හරි. කෑෂ් මෙමරි එකත් වැඩිම එක්කෙනෙක් ඉන්නවා ඔන්න. දැන් ඔන්න අගම අන්තිම එක්කෙනා දැන්ටත් අපිට හොඳයි කියලා හිතෙනවා. රැම් එක ගැන පොඩ්ඩක් බලන්න. රැම් එක අන්තිම දෙන්නගේ 3 සහ 4 තියෙන ආන්සර්ස් දෙකේම RAM එක 8GB. USB ports උත් 8 ගානේ තියෙනවා අන්තිම දෙකේ. ඒ කියන්නේ 3 4 ආන්සර්ස් දෙකේ. ඒතර ඔයාලට 3 4 ආන්සර්ස් දෙකේ වෙනසකට තියෙන්නේ කෑෂ් මෙමරි එක ගැන හිතන්න විතරයි. මේ කෑෂ් මෙමරි එක 16 MB කියලා වැඩිම MB ප්‍රමාණයක් තියෙන කෙනාව තමයි එහෙනම් ඔයා මෙතෙන්දී ආන්සර් එක විදිහට ගන්න වෙන්නේ. හරි? ඇත්තටම ඒකේ විතරයි වෙනසකට වැඩිම හොඳම කැපැසිටි එකක් පෙන්වන්නේ. හරි? more suitable to buy කියලා කිව්වම එහෙනම් අපිට ගන්න වෙන්නේ 4th ටෙස්ට් ආන්සර් එක. ටෙස්ට් එකකට 4th ආන්සර් එක ගන්න. හරි? 4. 1ට 4. හරි. 2. හරි පුතේ. second question එකට යමු එහෙනම්. Which of the following devices could be used to capture English text from printed document? හරි printed document එකකින් English text අකුරු ටික capture කරන්නයි ඕන වෙලා තියෙන්නේ. නැත්නම් scan කිරීමක් කරගන්න ඕන එකක් තියෙනවා. ඔයාලා මතක් කරන්න ඕනේ web 10 වල අලමුණිම first unit එක use කරාමින් දැන් මේක ගන්න. එතකොට මේක පාඩම් කරලා කියන්න ඕනේ. හරි. අපි බලමු ආන්සර්ස් ටික මොකද කියලා. මොකද්ද මේ ස්කෑන් කරන්න ඉංග්‍රීසි ටෙක්ස්ට් බුක් එක ස්කෑන් කරන්න මෙතන හොඳ වෙන්නේ මොන ස්කෑන් එකද කියලා පුතන් චෙක් කරමු. barcode reader first one එතන මේ. second one magnetic ink character reader. magnetic ink character reader use කරන්න බෑ මෙතෙන්ද. මොකද magnetic ink character reader එක use කරලා මතකයි check number එක එහෙම ඩිටෙක්ට් කරන්න. ඒක අර පොඩ්ඩක් ඔක මතක් කරගන්න. ඊට පස්සේ third one optical character recognition. optical character recognition අන්තිම එක optical mark recognition කියලා කියනවා. optical character recognition තමයි අපිට මෙතනදි ගන්න වෙන්නේ. ඒ කියන්නේ third answer එක. තුන්වෙනි උත්තරේ තමයි මෙතන යන්නේ. මොකද optical mark recognition එකේ අපි check කරන්නේ අර MCQ ලකුණු වගේ. මොකක්ද marks sheet එකක ලකුණක් තමයි එතෙන්ද recognize කරන්නේ. හැබැයි characters recognize කරන්න OCR එක තමයි use කරන්න වෙන්නේ. එහෙනම් අපි තුන්වෙනි ප්‍රශ්නෙට යමු. දෙකට answer number 3. තුනට third one. ඒකට යමු. Which of the following is solid state drive? මේ drives වලින් මේ වලින් solid state drive එක මොකක්ද කියලා අහනවා. First one compact disc. ඒ කියන්නේ CD. CD කියන්නේ solid state drive එකක් නෙමෙයි පුතා. ඔප්ටිකල් මම හිතන්නේ මේ රෙදි වල බලලා තියෙනවා පාඩම් කරලා තියෙනවා මැග්නටික් මීඩියම් වල තියෙන ඒවා ඒකවල මැග්නටික් ටේප් එක ඔප්ටිකල් මීඩියම් මේ ඔක්කොම බලලා ඇති හරි දැන් මේ වෙද්දි මේක දාන්න විතරයි තියෙන්නේ පළවෙනි එක ගන්න බෑ දෙවෙනි එක hard disk drive නෑ ඒක ගන්නත් බෑ solid state නෙමෙයි magnetic tape drive no you can't take that fourth one USB flash drive ඒක නම් හරි නේද? ඒක නම් solid state drive එකක්. take that answer. හතරවෙනි ප්‍රශ්නය අහමු බලන්න. හතරවෙනි ප්‍රශ්නේ. Which of the following executes the instructions of computer programs? මේකේ computer programs execute කරන්නේ කොහොමද කියලා අහන්නේ. Which of the following executes instruction of computer programs? Number 1, cache memory. Cache, it's a memory. It's a volatile memory. You can't take that. Second one, central processing unit. ඒකකින් අපිට කතා කරන්න දෙයක් නෑ. එතනදිම ගන්න වෙනවා නේද? හරි. CPU. ඉතින් අනිත් දේවල් ගන්න එක තේරුමක් නෑ නේ පුතේ. හරි අපි එහෙනම් fourth one අපි ඒකට ආන්සර් නම්බර් 2 දාගමු. ඉතින් අනිත් ඒවා ඔක්කොම memories මේ CPU එක විතරයි processing unit එකක් වෙන්නේ. instructions execute කරන්න use කරන්නේ ඒක. හරි. ඊළඟ එක fifth පස්වෙනි ප්‍රශ්නේ. Which of the following is required to network
for network for computers in a star topology. star topology එක කියන්නේ මේ computers හතරක් network කරන්නේ. computers හතරක් star topology එකක් use කරලා මම දන්නවා මේ topologies ටික ඒ කියන්නේ physical arrangement of a network නේ. ඔයා දන්නවා computers කොහොමද physically arrange කරලා තියෙන්නේ කියලා පෙන්වන දේ තමයි topology එකක් කියලා කියන්නේ. ඒතකොට පුතාලට මතක් වෙන්න ඕනේ star topology එක ගැන. star shape එකට හදන හැදෙන network එක. මොකද පුතේ ඒකේ තියෙන්නේ 1 number 1 firewall, number 2 modem, number 3 server, number 4 switch. switch එක තමයි අපි use කරන්නේ. switch එකක් තමයි මැදින් ඉන්නේ. switch එකයි මේ 4 computers තියෙනවා. මේ මම මෙහෙම අදින්නා. මේ මැද තියෙන switch එකක් computers හතරක් මෙයා තමයි switch එකක්. switch එකක් හරි hub එකක් හරි වෙන්න ඕනේ. මේ විදිහට තමයි එහෙනම් star topology එක create වෙන්නේ. ඒකට number ඕනේ නේද? විතරයි. ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නේ මොකක්ද? 6 time. Which of the following is octal equivalent of decimal 216? Which of the following is the octal equivalent? decimal ගානක දාලා තියෙනවා. මොකද මේ decimal ගාන 216. මෙන්න මේකේ octal equivalent එක මොකක්ද කියලා වගේ අහන්නේ. ඔන්න ක්‍රම දෙකක් තියෙනවා. මම ක්‍රම දෙක ඕනනම් කියලා දෙන්නම්. පුතාලට බේසික් ක්‍රමය මේ මෙතඩ් දෙක ඔයා යූස් කරන්න. හොඳද? මම ඔයාලට මේක ටිකක් මෙහෙමයි ඔයාලට පුළුවන් මේ decimal number එක 8ෙන් බෙදලා octal කරන්න. හරි මේ decimal number එක 8ෙන් බෙදලා octal කරන්න පුළුවන්. ඒකම නැත්නම් ඔයාලට පුළුවන් මේ decimal number එක දෙකෙන් බෙදාගෙන ගිහිල්ලා මේක binary කරලා binary number එක ආයෙත් octal බවට convert කරන්න. මොකද ඔයාලට බේසික් කියලා හිතන දෙයට ඔයා යන්නේ. හරි? ඉතින් මේක වැඩේට මම පළවෙනි මේක first method එක use කරන්නකො මෙතෙන්ට. හරි මොකද්ද? 216. මොකද පුතේ බෙදන්නේ 8ෙන් බෙදනවා. හරි. 21ට 8 වරක් කීයක් තියෙනවද? 8 වරක් 1 16යි. ඉතුරුයි කීයද පුතේ? 8 වරක් 1 16යි. ඉතුරුයි හරි. ඉතුරුයි ඉතුරුයි කියන පුතේ 16යි. 10 10 20 21. හරි. කීයද? තව 5ක් ඉතුරුයි නේද? හරි. 16යි 20යි 21 වගේ 5ක් ඉතුරුයි. මේ 56ට 8 වරක් කීයද? 8 වරක් 7 56යි ඉතුරුයි බිඳුවක්. ඔන්න 8ෙන් බෙදනවා. 8 වරක් 3 24යි. 8 වරක් 3 24යි ඉතුරුයි කියන පුතේ. ඉතුරුයි තව 4ක්. ඔන්න ඉතුරු 3 නේද? මම වැරද්දුවා නේද? 23 24ක් ගිහම කීයද? 3යි නේද? මම නේද වැරද්දුවේ? හරි. එහෙනම් අපි මේව දාමු. ඒකට මේ මොකද්ද? මේක තමයි octal equivalent එක. හරි. 3යි බිඳුවයි මේක octal number එක. තව කොහොමද අනිත් method එක? මම ඔයගොල්ලෝ දැන් මේක බලලා දෙනවා. අපි method එකක් බලමු. මේ බලන්නකෝ. ඔයාගේ තියෙන 216 කියන number එක මේක මේ decimal number එකක්. හරි. decimal number එක binary කරන්න පුතාලා ගන්නවා. පුතාලට method කීපයක් තියෙනවා. මම ඕනනම් basic method එකක් කියලා දෙන්නත් පුළුවන්. හරි. අපි ගමු මෙහෙම ගමු. කොහොමද ගන්නෙ? 1 ගොඩවල් 2 ගොඩවල් 4 ගොඩවල් 8 ගොඩවල් 16 ගොඩවල් 32 ගොඩවල් 64 ගොඩවල් හරි 128 ගොඩවල් හරි 256 ගොඩවල් තියෙන්න පුළුවන් හරි අපි මෙහෙම ගත්තොත් මේ මොනවද මේ මෙන්න මෙහෙම ගොඩවල් ටික දාගන්නකෝ
මට මෙතන 216 216 ඇතුලේ 256 ගොඩක් නැහැ. ඒක නිසා මම 256 ගොඩ අයින් කරනවා. මට පුළුවන් 216 ඇතුලේ 128ක් අයින් කරගන්න. 216 න් 128ක් ගිහම කීයද? ඊට 16න් 8ක් ගිහම 8යි. හරි. 10න් 2ක් ගිහම ආයෙත් මෙයාගේ 8යි නේද? හරි. හරි නේද පුතේ? 88යි. 216න් 128ක් ගිහම 88ක් ඉතුරුයි. ඊළඟ පුතේ ඉතුරු 88ක්. 88න් අපිට පුළුවන් 64ක් අඩු කරගන්න. 64ක්. මොකක්ද අඩු කරන්නේ 64ක්. ඒක 8න් 4ක් ගියාම 4යි. හරි. 64 කියලා අඩු කරනනේ 8න් 4 ගියාම 4යි. 8න් 6ක් ගියාම ආයෙත් 2යි. ඔන්න. 64 පොඩකුත් ගන්න පුළුවන්. අයින් කරන්න පුළුවන්. ඊළඟට 24න් ආයෙත් ඊයද අයින් කරන්න පුළුවන්. 16ක් අයින් කරන්න පුළුවන් නේද? 16ක් අඩු කරොත් මොකද? 14න් 6ක් ගියාම 8යි නේද? තව 8ක් ඉතුරුයි එහෙනම්. මේ ගොඩයි 8 ගොඩයි තියෙනවා. හරි. 8 ගොඩකුත් තියෙනවා. දැන් අපි ඉතුරු කොටවල් ඉතුරු ඒවට පොඩි මෙන්න බින්දු දාගෙන යන්න ඕනේ. බින්දු දාගෙන ගිහිල්ලා මොකද කරන්නේ පුතේ? මේක තුනේ කෑලි වලට කඩා ගන්නවා. මොකද කරන්නේ? තුනේ කෑලි වලට. දැන් මෙතන කීයද? බින්දුවයි. මෙතන කීයද? 3යි. මේක 3යි. ඔක්ටල් ඉක්වලන්ට් එක. තුනේ කෑලි වලට කඩනවා කියන්නේ දැන් මම මේ මුළු වලින්ම ඔයාලට කියලා දෙන්න හදන්නේ නැහැ. කොහොමද කන්වර්ෂන් එක කරන්නේ කියලා. හැබැයි ටිකක් බේසික් ඉක්මනට මේ මෙතඩ් එක අරගෙන ගියා. පොඩ්ඩක් තේරුම් ගන්න අපි කොහොමද ඔබ කරගෙන යන්නේ කියලා. එහෙනම් අපිට මේකට ආන්සර් එක ගන්න වෙන්නේ. ආන්සර් නම්බර් 4 නේද පුතේ? 61. අනිත් එකට. ආන්සර් නම්බර් 4. පස්වෙනි එක ගන්න බලන්න. පස්වෙනි එක which of the following is the decimal equivalent of binary කියලා කියනවා. binary number එකක් දීලා. හරි binary number එකක් දීලා තියෙනවා. මොන මේ binary number එකේ decimal equivalent එක මොකක්ද කියලා අහනවා. පොඩ්ඩක් බලන්න අපි ටක්ක් ගාලා කරගෙන යමු. මොකද පුතා දීලා තියෙන්නේ? 1.3යි ආයේ 1.3යි. හරි මෙන්න මේකේ decimal equivalent එක මොකක්ද කියලා අහන්නේ. හරි decimal equivalent එක. decimal equivalent එක හොයන්න කොහොමද පුතේ? මේ මොන කරාද 1 2 4 8 16 32 64 128. හරි දැන් මාට මුලාට කොහොමද මේ ගන්න හදන්නේ? 128 ඒවා එකක් තියෙනවා 8 ඒවා එකක් තියෙනවා. මොන ඔය දෙක එකතු කරනවා. අර අපිට ඉන්නේ කියෙදි මොනවාද? 8 8යි 16යි මෙතෙන් ටිකක් ඉදු වෙනවා. මේක ගත්තා 3යි 136යි. 136 තියනවාද මෙතන ආන්සර් එකක් විදිහට ඩෙසිමල් ඉක්වලන්ට් එක ඔන්න ඕක තමයි ඩෙසිමල් ඉක්වලන්ට් එක. එතකොට මේකේ නම්බර් 2 නේද? 7ට 2 ආන්සර් එක. 4 2. අපි 8 වෙනි එකටත් යමු. which of the following is the hexadecimal equivalent of octal? hexadecimal equivalent එක. මොකද්ද මේකේ දීලා තියෙන octal number එක. ඒකේ hexadecimal එක කීයද කියලායි වාගේ අහන්නේ. හරි අපි යමු වැඩේට. මෙන්න මේක තමයි වාට දීලා තියෙන octal number එක. 1 5 7 2. මේක octal number එක. මේක hexadecimal කරන්නේ කොහොමද පුතේ? hexadecimal කරන්නේ ඔයාට ලේසි ක්‍රමයක් කියන්නද? ඔයාලා ලේසි ක්‍රමයක් කියන්නේ මේ විදිහට ගොඩාක් කරපු විදිහට බලද්දී මේක ඔයාලට පුළුවන් ඔක්ටල් කරලා ආයෙ හෙක්සාඩෙසිමල් වලට කන්වර්ට් කරන්න. අපි ඒකට යමු. මම හිතන්නේ ඒක ලේසි. දැන් බලන්න. ඔක්ටල් කරන්නේ 1 5 7 2. මේ හැම නම්බර් එකක්ම බයිනරි නම්බර් එකක් වලට මුලින්ම කන්වර්ට් කරගන්න ඕනේ. හරි පුතේ බයිනරි නම්බර් එකක් වලට බයිනරි ඩිජිට් 4කට මේ හැම ඩිජිට් එකක්ම මේ කන්වර්ට් කරගන්න ඕනේ. හරි බයිනරි සෝරි 4කටම බයිනරි ඩිජිට් 3කට. මේක ඔක්ටල් නම්බර් එකක් නේ. බයිනරි ඩිජිට් 3කින් ලියමු. කොහොමද මෙයා ලියන්නේ? 1.0යි මේ පැත්තට බිඳුවක් දාන්න. මෙයා 1 1 1යි. මේක 1.0 1යි. මේක
කායි බිඳුවයි බිඳුව. ඔන්න බයිනරි වලට කන්වර්ට් කරා. බයිනරි වලට කන්වර්ට් කරපු එක දැන් අක්කාල හෙක්සාඩෙසිමල් වලට කන්වර්ට් කරන්න. කොහොමද කරන්නේ? ඔයා මේක හතර කොටස් වලට කඩා ගන්න. ඩිජිට්ස් හතර හතර ගන්න ඔන්න කඩා ගන්න. මෙන්න මෙහෙම. කොහොමද කඩාගන්නේ? මේ තියෙන්නේ. මෙන්න මෙහෙම කඩා ගන්න ඕනේ. ඒක කඩාගත්තාම ඔයා ඒක ඉක්වලන්ට් එක හොයාගන්න. බලමුද නේද? බලමු මේක කීයද කියලා. 1.1 කියන්නේ කීයද? 10යි. 1 කියන්නේ 7 තමයි. මෙයා 3යි. හරි. හරි. එතකොට මෙයා මොකද? 3 7 10 කියන්නේ A නේද? ඔන්න හෙක්සාඩෙසිමල් නම්බර් එක. කොච්චර ලේසිද? වැඩේ හරිම ලේසි. හරිම ඉක්මනට වැඩේ කරන්න ඕනේ. හරි. එහෙනම් 8ට කීයද උත්තරේ? 2 නේද? 8ට answer number 2. 9. 1 terabyte is equal to කියලා දීලා දෙනවා. 1 terabyte is equal to. මේකෙන් කොහොමද 1 terabyte equal වෙලා තියෙන්නේ? පොඩක් හදමුද ගන්න. ගන්න හදලා 1 terabyte කියන්නේ දැන් දීලා දෙනවා කිලෝබයිට් වලින් දීලා තියෙනවා. දැන් දීලා තියෙන දේවල් සම්බන්ධ බලන්න මේකෙදි. හරි. 1 terabyte equal කරන්න තියෙන්නේ කිලෝබයිට් වලින්ද? කොහොම කිලෝබයිට් වලින් වැඩේ කොට දාන්න වෙන්නේ. terabyte කිලෝබයිට් වලින් වාට රිප්‍රසන්ට් කරන්න වෙලා තියෙන්නේ. හරි. මෙහෙම ගත්තොත් ඔයා දන්නවා මෙහෙම අපි මෙහෙම පිටිපස්සට යන්න 1 TB එකක් කියලා කියන්නේ පුතේ 1 TB කියන්නේ 1024 GB හරි 1024 GB තමයි 1 TB කියන්නේ ඒ වගේ පුතාලා දන්නවා 1 GB කියන්නේ 1 GB කියන්නේ අදන්නවා 1 GB කියන්නේ 1024 MB කියලා. හරි. එතකොට මේ MB වල මෙතන මේ MB ගත්තාම ඔයා දන්නවද 1 ටෙරා මේක ගන්නකො මෙතෙන්ට ගන්නකො දැන් මේ කියන්නේ කීයද කියලා 1 ටෙරාබයිට් කියන්නේ MB නම් කියනකො එතකොට 1 ටෙරාබයිට් කියන්නේ MB නම් 1024 වැඩි කිරීම 1024යි MB. හරි. මොන MB ප්‍රමාණය මෙතන තියෙන 1 ටෙරාබයිට් වලට ඉක්වලන්ට් වන MB ප්‍රමාණය ඕක. මෙගාබයිට් ගන්න. මොකද 1 GB එකක මෙගාබයිට් 1024ක් තියෙනවා. 1 TB එකක ගිගාබයිට් 1024ක් තියෙනවා. එතකොට ගිගාබයිට් එක වගේ 1024 ගුණයක් MB වල MB ගිගාබයිට් එකක තියෙනවා මෙගාබයිට් 1024ක්. මේ එකක මේ වගේ 1024ක් තියෙනවා 1 TB වල. මේ උදාහරණයක් පැහැදිලි වෙන්න ඕනේ මේ කොටසේ මේ 1 TB කියන්නේ 1 TB කියන්නේ මෙගාබයිට් කොච්චරයි කියලා. ඒක සමතුලිතයක් පස්සට යමු බලන්න. 1 MB කියන්නේ කීයද පුතේ? ඒ කියන්නේ 1024යි KB කිලෝබයිට් 1024ක් වෙනවා 1 MB එක. එකමනම් එතකොට ඔයා මෙන්න මෙතෙන්ට ගත්තොත් එහෙම ඔයා මේ කිලෝබයිට් වලට මෙයා කන්වර්ට් කරොත් එහෙම ඔයා මේක තව එකපාරක් 1024කින් වැඩි කරගන්න. හරි? ඒක තමයි KB ප්‍රමාණය ටෙරාබයිට් එකක. මේ 1024 මේ මෙන්න මේ තුන් ගුණයක් 1000 සැරයක් 1024 ගන්න තුන් ගුණයක් නෙමෙයි තුන් සැරයක් 1024 වැඩි වෙනවා. අන්න ඒක තමයි ආන්සර් එක වෙන්නේ. නම් මේකට ආන්සර් එක කීයද? මම දිනේකට. ආන්සර් නම්බර් 3. තේරුම් නැත්ද මේක? මේක තේරුණා ඇති කියලා මම හිතන්නේ පුතාලට. මේක ලොකු ප්‍රශ්නයක් නෑ. හරි. මේ කතාව කියලා දෙන්න. මේ ඔයාලට තේරෙන්නේ මෙන්න මේ වගේ ගුණයක් තියෙනවා. 1024ක් තියෙනවා. කිලෝබයිට් 1024ක් තියෙනවා. 1 MB එකක. මෙගාබයිට් එකක. ඒ වගේම ගිගාබයිට් එකක 1024 MB තියෙනවා නම් එයාට තේරෙන්න ඕනේ ගිගාබයිට් එකක තියෙන කිලෝබයිට් ගන්න කීයද වෙනවද? මෙයා මේකෙන් ආයතනයක් මෙයා වැඩි වෙන්න ඕනේ කියලා පුතාලට පැහැදිලිනේ. ඊළඟට 10 වෙනි එකට බලමු කතාව.
Which of the following statements are true regarding the ASCII coding system? ASCII coding system එක සම්බන්ධයෙන් හරි මොකක්ද කියලා යහන්නේ. Which of the following statements? එකක් නෙමෙයි statements කීපයක් වෙන්න පුළුවන්. මොනවාද හරි? බලමු. A කියන එකේ statement එක මොකක්ද කියලා? A. Characters E, capital E and simple E are represented using the same code. එකම code එක use කරලාද simple and capital letters use කරන්නේ. නෑනේ පුතේ. ඒක ඔයාලට මතකයිනේ. simple capital දෙක වෙන් කරලා වෙනම code එකක් විදිහට SQL එකෙන් represent වුණා. ඔන්න ඔය වගේ වෙලාවකදී ඔක ඔයාලට හොඳට මතකයෙන් තමයි ගන්නෙ. අම්බලන්ට උත්තර ලොකු දේවල් කතා කරන්නේ නෑ. අතර මතක කරගන්නා මේ simple capital දෙක represent කරගන්න නම් අපිට SQL එකෙන් පුළුවන් වුණා. ඒක කේස් එකක් උනේ නෑ මේ ඉංග්‍රීසි letters වල. ඒකින්ද පළවෙනි ස්ටේට්මන්ට් එකම වැරදි. ඒක පළවෙනි ස්ටේට්මන්ට් එක වැරදි. හරි? ඒ ස්ටේට්මන්ට් එක වැරදි. B ස්ටේට්මන්ට් එක මෙතන කියනවා මේ hash and dollar symbols have different codes. Hash and dollar symbols have different codes. hash එකටයි dollar symbol එකටයි dollar මා hash symbol එකේ dollar symbol එකේ codes දෙකක් තිබුණා. ඇත්ත ඉතින් ඒ දෙක different codes තියෙනවා නේ. B වලට B නම් මේක හරි. different codes තමයි තිබුණේ. ඒක හරි. Sinhala characters do not have ASCII codes. Sinhala characters do not have ASCII codes. හරිනේ පුතේ. Sinhala characters තිබුණාද? Sinhala characters තිබුණා නම් ඒක Unicode වලින් මේක represent වෙන්නේ. ඒකට ASCII codes වලට මේවා උනේ නෑ නේද? එහෙමනම් අපිට දැන් ගන්න වෙන්නේ ඔබට සිංහල character එක තිබුණේ නැහැ. ඒක හරිනේ මේ සිංහල character වලට ස්කෝර් එක හරි. ඒක BC දෙක සීත් හරි නේද? සීත් හරි. BC දෙකම හරි නේද? එහෙමනම් අපිට ඒකට ගන්න වෙන්නේ කීයද? 10 වෙනි එකට answer number 3. මොකද්ද? B and C only කියන එක. හරි පුතේ. මොන්නේ 10ක් අපි ඉවර කරා.